වෙල්කම් විවර්ස් අද ලෙසන් එකත් පැටර්න් එකක් කරන්නේ මේ නිතරම භාවිතා කරන එක හිත ඉන්න එපා කියලා කියනවා අපි නේ යමක් පටන් ගන්න හිත ඉන්න එපා කෝල් කරන්න හිත ඉන්න එපා නේ කලුතෙන් දෙයක් මිලදී ගන්න හිත ඉන්න එපා කොහොමද මේ හිත ඉන්න එපා කියලා කියන්නේ දෙගඩියාවෙන් ඉන්න එපා වැඩේ පටන් ගන්න හිත ඉන්න එපා කියන එක අන්න ඒ පැටර්න් එක තමයි අද කියලා දෙන්න යන්නේ right මොකද්ද මේ පැටර්න් එක never ever hesitate කියන එක never ever hesitate මේකේ තියෙන පාර්ට් එකක් අර ගුරුවරයෙක් නැතුව අල්ලගන්න අල්ලගෙන ඒක කරගෙන යන්න පුළුවන් කන්ටිනියු කරගෙන යන්න පුළුවන් දෙයක් මම කියලා දෙන්නේ ඒකයි මගේ learning process එක කියන්නේ මේ teaching process එකේ තියෙන අර ගුරුවරයෙක් නැතුව ඔයාලට තනියම යන්න පුළුවන් කියන එක පෙන්ලා දෙන පාත් එක පෙන්ලා දෙනවා. එතකොට ඔයාලට යන්න පුළුවන්. මේ පැටර්න් එකෙත් තියෙනවා. ඒ භාෂාව බිල්ඩ් අප් වෙලා තියෙන හැටි. එතකොට ගුරුවරයෙක් ඕනේ නැහැ. ඉස්සරහට යන්න පුළුවන්. රයිට්. බලමු. හිත ඉන්න එපා. never ever hesitate කියලා කියන්නේ hesitate අර අපි දෙගඩියාවෙන් වගේ පටන් ගන්නද නැද්ද යන්නද නැද්ද මොකද්ද hesitate never ever hesitate හිත ඉන්න එපා හිත ඉන්න එපා never ever hesitate හොඳට මතක තියාගන්න never ever hesitate right අපි බලමු never ever hesitate හිත ඉන්න එපා කියන එකෙන් එක්සැම්පල් ටිකක් 10ක් විතර කතා කරමු. එතකොට ඔයාලට මේ පැටර්න් එකත් අල්ල ගන්න පුළුවන්. එතකොට භාවිතා කරන්නත් පුළුවන්. හරි. මම මේම කියනවා. never ever hesitate හිත ඉන්න එපා අලුත් ක්ලාස් එකක් පටන් ගන්න. never ever hesitate right never ever hesitate පටන් ගන්න to start මෙන්න මෙතන තමයි point එක පටන් ගන්න කියන එක ඔන්න ඊට පස්සේ ඔයාට without me මාව නැතුව කියන්නේ guide එකක් නැතුව යන්න පුළුවන් දෙයක් මෙතන තියෙනවා to start කියලා කියන්නේ පටන් ගන්න start කියලා කියන්නේ normally අපි දන්නවා පටන් ගන්න to start කියලා කියන්නේ to preposition එක එකතු කරාම to එකේ තියෙනවා නයන්න තියෙනවා ටයන්න තියෙනවා ඩයන්න තියෙනවා ඔන්න ඔය ටික තියෙනවා ඒකට පටන් ගන්න කියලා සමහර පැතිවල කියනවා පටන් ගන්න කියලා කියනවා පටන් ගන්නට කියලා කියනවා එතකොට එන්නේ මේ to start දැන් මතක තියාගන්න ඕනේ ඊට පස්සේ දැන් ගොඩාක් දුරට සමහර වෙලාවට ඩ එන්නේ පටන් ගන්න සමහර ඒරියාස් වලගේ පටන් ගන්න කැන්ඩි වගේ න පටන් ගන්නට පටන් ගන්නට යන්ට කන්ට බොන්ට ඒ වගේ තියෙනවා ඒ එක ඒරියා එකට ආවේනික මේකක් තියෙනවා එන්ඩ් එකක් තියෙනවා එතකොට මේ to start පටන් ගන්න අපි කතා කරද්දි ගොඩාක් පටන් ගන්න නේ පටන් ගන්න ලිඛිත පටන් ගන්නට අන්න ඒ වගේ ට පටන් ගන්න මගේ වීඩියෝ එකක් තියෙනවා මේකට to සමානයි කියලා ගහලා ට න ඩ අන්න ඒ වගේ right පටන් ගන්න මොකද්ද new class අලුත් පන්තියක් never ever hesitate හිත ඉන්න එපා කල්පනා කර ඉන්න එපා never ever hesitate to start a new class අලුත් ක්ලාස් එකක් පටන් ගන්න හිත ඉන්න එපා අලුත් දෙයක් කරන්න හිත ඉන්න එපා never ever hesitate to do a new thing අලුත් දෙයක් කරන්න හිත ඉන්න එපා අදම පටන් ගන්න අද තමයි දවස අන්න ඒ වගේ අයිඩියා එකක් දෙද්දි මෙන්න මේ හිත ඉන්න එපා never ever hesitate to start a new class never ever hesitate to do something new අලුත් දෙයක් කරන්න හිත ඉන්න එපා මෙන්න මේක තමයි පැටර්න් එක right තව එකක් බලමු never ever hesitate to
show පෙන්නන්න your talent ඔයාගේ හැකියාව නේ ඔයාගේ සාජ හැකියාව your talent ඔයාගේ හැකියාව පෙන්නන්න හිත ඉන්න එපා මොනවා හරි දෙයක් කරන්න නේ do something never ever hesitate හිත ඉන්න එපා never ever hesitate to show your talent ඔයාගේ talent එක පෙන්නන්න හිත ඉන්න එපා never ever hesitate to show your talent නේ අන්න ඒ වගේ ගොඩාක් භාවිතය තියෙනවා ගොඩ භාවිතයක් තියෙනවා right example 10ක් විතර කතා කරද්දි පුළුවන් at least 20 sentences enough 20ක් විතර භාවිත කරා නම් මේ never ever hesitate එකේ සහ ඕනම එකකින් මම නිතරම කියන්නේ එකයි එතකොට පුළුවන් දැන් ඕගොල්ලන්ට එකක් අල්ලගෙන ඊට පස්සේ ඒක බේස් කරගෙන එක පදනමක් කරගෙන ගුරුවරයෙක් නැතුව දිගටම යන්න පුළුවන් තර්කානුකූලව හිතන්න පුළුවන් never ever hesitate හිත ඉන්න එපා to start a new class never ever hesitate to show your talent අන්නේ right අපිට තියෙන්නේ මෙතෙන්ද එන එක තමයි වෙනස් කිරීමක් කරලා හදාගන්න තියෙන අලුතෙන් නේ අලුතෙන් මෙතෙන්ද එන එක තමයි වෙනස් කිරීමක් කරන්න තියෙන්නේ never ever hesitate to අනිවාර්යෙන් එනවා preposition එක පටන් ගන්න බොන්න කියන එකට to වෙනවා එහෙනම් මම මේක to තිබ්බා right never ever hesitate හිත ඉන්න එපා උදව් කරන්න ඒගොල්ලන්ට අපි homeless people නේ ගෙයක් නැති හිඟන්නෝ beggars ලට අසරණ වෙච්ච අයට helpless ලට අන්න ඒ වගේ අයට උදව් කරන්න හිත ඉන්න එපා. then idea කොහොමද එතකොට idea එක අපි express කරන්නේ how to say that one ඒක කොහොමද අපි කියන්නේ never ever hesitate to help කාටද help them ඒගොල්ලෝ කියන එකෙන් උතනින් අදහස් කරන්න පුළුවන් අසරණ වෙච්ච helpless ලා කියලා කියනවා homeless people එහෙම නැත්නම් beggars like that ඒ වගේ වචන අපි භාවිතා කරනවා never ever hesitate to help homeless people never ever hesitate to help beggars ලාට ගොඩාක් එතකොට මෙතෙන්ද apply කරගන්න පුළුවන් verb එකක් විදියට නේ right next one හිත ඉන්න එපා අලුත් කාර් එකක් ගන්න right හිත ඉන්න එපා අලුත් කාර් එකක් ගන්න never ever hesitate to මිලදී ගන්න buy අලුත් කාර් එකක් a new car never ever hesitate to buy a new car or get a new car හරි එහෙමත් භාවිතා කරනවා right අපිට වෙනස් කරන්න තියෙන්නේ මෙතන විතරයි. එක මෙතෙන් එනකම් එකටම යනවා දිගටම යනවා. එතනින් එහා පැත්තට වෙනස් වෙනවා. ඒක තමයි අපිට දෙන්න ඕනේ අයිඩියා එක තමයි අපි වෙනස් කිරීමකට භාජනය කරන්නේ. Never ever hesitate to buy a new car. දැන් අලුත් කාර් එකකට යන්න නැති පරණ කාර් එක පැද්දා. එතකොට කියන්න පුළුවන් then we can say never ever hesitate to buy a new car අලුත් කාර් එකකට ඒ ගන්න කාලේ හරි නේ අන්න ඒ වගේ අයිඩියා එකක් දෙන්න පුළුවන් never ever hesitate to buy a new car right next one හිත ඉන්න එපා එහෙ යන්න හිත ඉන්න එපා right never ever hesitate to යන්න verb එකක් එන්න ඕනේ go there go there never ever hesitate to go there හරියට බලන්න හොඳට බලන්න මේ to preposition එකට පස්සේ එන verb එක verb ක්‍රියාපදය මොකක්ද කියන ක්‍රියාපද ස්වරූප මූලික වශයෙන් තුනක් තියෙනවා ඒ තුනෙන් මොන ස්වරූපය දෙන්නේ මොන ෆෝම් එක දෙන්නේ මෙතෙන් එන්නේ base කියන එක ඒ කියන්නේ මූලික ක්‍රියාපදේ තමයි මෙතෙන් එන්නේ. මෙතන to එකකට පිටිපස්සේ එන්නේ මූලික ක්‍රියාපදේ.
දාලා බලන්න මූලික ක්‍රියාපදයක් නැතිව අනිත් එකක් තේරුමක් ගන්න අමාරුයි එතකොට එන්නේ නැහැ. ඒ හින්දා තමයි මේ to එකට පිටිපස්සේ බේස් verb එක නැත්නම් මූලික ක්‍රියා ස්වරූපේ එන්නේ. ඒව තමයි ගුරුවරයෙක් නැතුව වාට තනියම හිතලා ගන්න පුළුවන් දේවල්. නේ? ගන්න පුළුවන් දේවල් තමයි ඒවා. to go යන්නට නේ යන්නට gone කියලා වගේ දැම්මත් මේකේ අනිත් ස්වරූපයක් තියෙන past participle ගිහිල්ලා කියලා තමයි ගොඩක් දුරට gone කියන්නේ. to එකත් එක ට එක දාන්න ගිහිල්ලාට වගේ නේද? ඒකට තේරුමක් නැහැ. meaningless නැත්නම් න දැම්මොත් ගිහිල්ලා න meaningless. එතකොට went එක දැම්මොත් past එක ගියා. එතකොට න දැම්මොත් ගියා to නන්න. එතකොට ගියානේ meaningless. ඒක තමයි කියන්නේ logically හිතලා මේකට ගන්න. එතකොට මේක හරියනවා. ඕනම දෙයක්. එතකොට සුද්ධ කියන්නේ අපිට මොකද්ද? මේකට to එකට පිටිපස්සේ to preposition එකට පිටිපස්සේ base verb එකක් දාගන්න කියලා. එතකොට අලුත් දෙයක් නෙමෙයි ඔළුවට දාගන්න මේක. learning process එකේදී මොකද්ද? විප්ලවකාරී විය යුතුයි. දාලා බලන්න ඕනේ හැමදාම. මොකද්ද මේගොල්ලෝ කියන්නේ? එන්නේ නැත්තම් වෙනස් කිරීම කරන්න පුළුවන්. ඒක කරලා යන්න ඕනේ. right. next. හිත ඉන්න එපා. apply කරන්න ඒකට. ආයදුම් කරන්න ඒකට. හිත ඉන්න එපා. ආයදුම් කරන්න. right. never ever hesitate. අලුත් වචනේ apply කරනවා. ඉල්ලුම් කරන apply. apply. apply it. ඒකට ඉල්ලුම් කරන්න හිත ඉන්න එපා. never ever hesitate to apply it. right. one more තව එකක්. right. හිත ඉන්න එපා එයාට කතා කරන්න. හොඳ දෙයක්. හිත ඉන්න එපා එයාට කතා කරන්න. never ever hesitate to කතා කරන්න. speak ඇයට her. never ever hesitate speak her. එයාට කතා කරන්න හිත ඉන්න එපා. never ever hesitate to speak. කතා කරන්න කෙලින්ම ගිහිල්ලා directly කතා කරන්න කියලා කියනවා. never ever hesitate to speak her. right. never ever hesitate. මෙන්න මේක තමයි pattern එක. දැන් ඔයගොල්ලන්ට පුළුවන් practice කරන්න කොහොමද? මෙන්න මේ විදිහට never ever hesitate. to එකත් එක්ක base verb එකක් දාලා අදාළ කාරණේ action එක කියන්න පුළුවන්. එපා කිය හිත ඉන්න එපා කියන කාරණාව කියන්න පුළුවන්. මේක තමයි pattern එක. ඉතින් මම කියන්නේ අඩුම තරමේ මේක දාලා 20ක්වත් ලියලා practice කරන්න. ප්‍රායෝගිකව භාවිතා කරන්න මොනවද කියලා හිතලා බලලා. right. මේ වගේම ලස්සන pattern එකක් වෙන lesson එකක් අරගෙන අපි ආයෙනවා. bye for now.